හායි! එන්න අපිත් එක්ක ඕඩර්ස් ටිකක් පැක් කරන්න. එහෙනම් බලමු මුල්ම ඕඩර් එක. මේක අපි ඕපන් සූට් 10ක පැක් එකක්. ඔන්න ඊළඟට නත්තලුත් ළඟ එන නිසා සැන්ටා හැට් එකක් ඒ වගේම දිග කලිසම් පැක් එකක් තමයි අම්මි ඕඩර් කරලා තිබුණේ. ඉතින් ඔන්න ඕක තමයි අපි දෙවෙනි ඕඩර් එක විදිහට පැක් කරන්නේ. ඊළඟට ආපහු අපේ සයිඩ් ඕපන් සූට් එකක් ලස්සනම ලස්සන ඩයිනෝ ප්‍රින්ට් එකයි තවත් ප්‍රින්ට් එකක්. ඊළඟට මෙන්න ලස්සනම ලස්සන ෆ්‍රොක් සෙට් හතරක්ම. අම්මි මෙන්න මේ ෆ්‍රොක් සෙට් හතර තමයි චූටි දුවට ඕඩර් කරේ. ෆෙලිසි සෝයි එකේ කලර්ස් දෙකක් සහ තවත් ෆ්‍රොක් සෙට් එකක් මේකට යනවා. අපෙන් ඕඩර් එකක් දාගන්න ලේසිම විදිහ තමයි වෙබ්සයිට් එක පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් WhatsApp කරන්න. ඒ දෙකෙන් ඕනම විදිහකට ඔයාට ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඔන්න ඊළඟ ඕඩර් එකත් ලස්සනම ලස්සන අපේ සයිඩ් ඕපන් සූට් පැක් එකක්. මේකෙත් ලස්සනම ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඔන්න ඉතින් අපි පැක් කරලා මේකත් යවන්නයි හදන්නේ. වෙබ්සයිට් එකෙන් ඕඩර් කරන ඔයාට ලොකුම ලොකු ඩිස්කවුන්ට්ස් තියෙනවා. අනිවාර්යයෙන්ම ඩෙලිවරි වලට ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඉතින් ඒ නිසා වෙබ්සයිට් එකෙන් ඔයා ඕඩර් එකක් දැම්මොත් කවදාවත් ඒ ඕඩර් එක මිස් වෙන්නේ නැහැ. මොකද WhatsApp එකෙන් ඕඩර්ස් ආවම අපිට එන මැසේජ් ප්‍රමාණයත් එක්ක අපිට බලන්න පුළුවන් මැසේජ් ප්‍රමාණය ගොඩාක් අඩුයි. දවසකට ගොඩාක් මැසේජස් එන නිසා. අනිත් එක අපි ප්‍රොඩක්ෂන් කරන, පැක් කරන, නිර්මාණකරණය කරන තැනක් නිසා මැසේජ් බලන්න අපිට දවසේ ලොකු වෙලාවක් වෙන් කරන්න වෙන්නේ නෑ. ඉතින් පුළුවන් උපරිම මැසේජස් ප්‍රමාණයක් දවසට බලනවා. ඒත් ගොඩක් ඕඩර්ස් මිස් වෙනවා. ඉතින් ඔයාගේ ඕඩර් එක මිස් වෙන්නේ නැතුව දාගන්න නම් ඔයාට කරන්න තියෙන්නේ අපේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න. වෙබ්සයිට් එක හරහා ඔයා ඕඩර් එකක් දෙනකොට කවදාවත් ඒ ඕඩර් එක අපිට මිස් වෙන්නෙත් නැහැ. ඒ වගේම ඔයාට ඩිස්කවුන්ට්ස් එක්ක ඕඩර් එක දාගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකෙන්ම අපේ වෙබ්සයිට් එක ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා කැමති පේමන්ට් මෙතඩ් එකකින් ඔයාට ගෙවන්න පුළුවන්. සාමාන්‍යයෙන් මැසේජ් කරලා ඕඩර් එකක් දාගන්නවා වගේම ඔයාට පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි වලින්, එහෙම නැත්නම් ඔයාගේ බෑන්ක් කාඩ් එකෙන්, එහෙමත් නැත්නම් ට්‍රාන්ස්ෆර් වලින්, එහෙමත් නැත්නම් මාස තුනෙන් ටික ටික ගෙවන කෝකෝ පේ වලිනුත් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා මං ඔයගොල්ලන්ට හයි ස්පීඩ් ඕඩර්ස් පැක් කරන වීඩියෝ එක ගේන්නම්..